was were had භාවිත කළ යුතු ආකාරය යොදා ගන්න ඕනේ තැන් ප්‍රශ්නයක්ද? අද පාඩමෙන් ඔබේ ඒ ගැටලුවට පිළිතුරක් දෙන්න සූදානම්. සමහර විට was were had ඔබට පහසුයි කියලා හිතනවා වෙන්නත් පුළුවන්. ඒ කෙසේ නමුත් මේ පාඩම ඉවර වෙද්දී ඔගොල්ලෝ නොදන්න දෙයක් ඔගොල්ලෝගේ දැනුමට එකතු වෙන්න පුළුවන්. ඉතින් රැඳිලා ඉන්න අපිත් එක්ක මේ පාඩම අවසන් වනතුරු. මගේ නම ශෂරූපා පෙරේරා. අපේ channel එකේ ආරම්භන English grammar lessons ඔබට පහසු ආකාරයට ඉගෙනීමයි. English grammar English වලින් ඉගෙන ගන්න ඕන අය සඳහා වගේම English grammar lessons සිංහලෙන් ඉගෙන ගන්න අවශ්‍ය ඔබ සඳහා අපි පාඩම් ඉදිරිපත් කරනවා. අපි යමු අද පාඩමට. The past tense of is, was, are, were, has, have, had. ඒ කියන්නේ is එකේ past tense එක was. are එකේ past tense එක were. has, have එකේ past tense එක had. was, were, had auxiliaries ඒ කියන්නේ was, were, had කියන්නේ helping verbs වලටම තමයි. හරියට am is වගේමයි. ඔය ටික පැහැදිලි වුණා කියලා හිතනවා. ලේසි නේද? අත් බලමු දැන් ඒවා කොහොමද අපි භාවිත කරන්න කියලා. Example 1. What's today? නැත්නම් what is today කියලා අහන්නත් පුළුවන්. Today is Monday. අද දවස මොකක්ද කියලා අහන්නේ. එතකොට today is Monday. අද සවුද. දැන් එතනදී is භාවිත කරා මොකද මේ කතා කරන්නේ අද දවස ගැන නිසා. ඊළඟට what was yesterday? ඊයේ දවස මොකක්ද? ඊයේ දවස ගැන කතා කරද්දී අපිට helping verb එකේ past tense එක භාවිත කරන්න වෙනවා. ඒ කියන්නේ is එකේ past tense එක was. ඒ වගේම yesterday කියනකොට එක දවසක් ගැනයි අපි කතා කරන්නේ. ඒකින්ද අපි was කියන එක භාවිත කරන්න ඕනේ. What was yesterday? ඔයගොල්ලෝ බලනවා ඇති ඇයි මම was කියලා කියන්නේ නැත්තේ සමහර තැන්වලදී කියලා. was කියන්නේ strong form එක. was කියන අපි weak form එකේ. අපි weak form එක තමයි වාක්‍යයක් මැදට එද්දි කතා කරන්නේ. නමුත් stress කරන්න ඕන තැන්වලදී අපි was කියන භාවිත කරනවා. වාක්‍යයක් අවසාන වෙද්දී වගේම ප්‍රශ්නයක් පටන් ගන්නදී was කියලා තිබුණොත් අපි එතනදී කතා කරනකොට was කියලා භාවිත කරන්න ඕනේ. ඔයගොල්ලෝ මේක වඩාත් පැහැදිලි වේවි. ඔයගොල්ලෝ English shows හරි බලනවා නම් බලන්න. ඒගොල්ලෝ කතා කරන විදිය, ඒගොල්ලෝ කතා කරන්නේ ඒ විදිය තමයි. හරි. අපි උත්තරයට යමු. මම ගොඩක් කාලෙ හිටපු අය නම් වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියලා ඉගෙනගෙන තියෙනවා. අලුත් ආටත් එක්ක මම මෙහෙම කියලා දෙන්නම්. what එකෙන්වත් was එකෙන්වත් අපිට උත්තරයක් පටන් ගන්න බෑ. ඒකෙන්ද අපි yesterday එකෙන් උත්තරය පටන් ගන්නවා. yesterday ඒ කියන්නේ ඊයේ දවස. එතනදී එක දවසයි තියෙන්නේ. එහෙනම් was කියලා අපිට භාවිත කරන්න පුළුවන්. ඊළඟට අපි ඊයේ දවස Sunday නිසා අපි Sunday කියලා ලිව්වා. තව කෙටි ක්‍රමයක් මේ දෙක මාරු වෙලා තියෙනවා උත්තරේදී. Was yesterday was වෙලා තියෙනවා. ගැටලුවක් නැහැ කියලා හිතනවා මෙතන නකස්. අපි දැන් example 1 එකේ විතර ටික බලමු. Was yesterday Sunday? ඊයේ දවසේ ඉරිදාද? ඔව් අපි දන්නවා ඒක ඉරිදා කියලා. අද සමුදා නම් අනිවාර්යයෙන්ම ඊයේ ඉරිදානේ නේද? හරි. එතකොට අපි yes කියලා ලියනවා. yes no කිව්වට පස්සේ අපි කමා එක දාන්න ඕනේ. ඉතින් yes කියලා ලියලා අපි කමා එක දැම්මා. දැන් අපිට was එකේ උත්තරේ පටන් ගන්න බැහැනේ. ඒතර අපි yesterday එකෙන් පටන් ගන්න එපා. අපිට yesterday වෙනුවට it කියන pronoun එක භාවිත කරන්න පුළුවන්. ඉතින් yes it was. was කියන්නේ strong form එක. දැන් අපි long answer එකක් ලියන්නේ කොහොමද?
මේ short answer එක ලියපු ටික එහෙම්ම මම ලියනවා. දැන් මෙතනදී අහුවේ මොකද්ද? ඉරිදද? ඔව් ඊයේ ඉරිද කියලා ඉරිද කියන වචනේත් අපි එකතු කරනවා. Yes, it was Sunday. තේරුණාද? ඒක තේරුණා නම් ඊළඟ එක අමාරු නැහැ. Was yesterday Tuesday? ඊයේ අඟහරුවාදද? අපි දන්නවා අඟහරුවාද නෙමෙයි කියලා. ඉතින් අපි no කියන වචනේ භාවිත කරන්න ඕනේ. එහෙනම් ඊට පස්සේ කමා එක දානවා. ඊළඟට it was not. මොකද ඊයේ දවස අඟහරුවාද නොවන නිසා. අපි කතා කරාදී අපි spoken English වලදී no it wasn't කියලායි කියන්නේ. ඒ කියන්නේ මේකේ contract form එක තමයි අපි භාවිත කරන්නේ. ඒක වෙනම දවසක උගන්වන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවනම්. ඊළඟට long answer එක නම් no it was not Tuesday. මෙතන උත්තරේ ලියුව ක්‍රමයමයි. මං හිතනවා ආයෙ පැහැදිලි කිරීමක් අවශ්‍ය නැහැ කියලා. අපි spoken English වලදී උත්තර දෙනවා නම් කියන්නේ අපි කතා කරනකොට උත්තර දෙනවා නම් අපි මෙතනදී wasn't කියන short form එක භාවිත කරන්න වෙනවා. No it wasn't Tuesday. අපි යමු second example එකට. Where is the book now? ඉතින් මම උපකල්පනය කරා පොත තියෙන්නේ බෑග් එකේ කියලා. ඒ අනුවයි මම මේ උත්තරේ ලියලා තියෙන්නේ. It is in the bag. කතා කරද්දී නම් it's in the bag කියලා කියන්න ඕනේ. දැන් ඒක ඔයගොල්ලෝ දන්නවා. ඊළඟ ප්‍රශ්නට යමු. Where was it a few minutes ago? ටික වේලාවකට කලින් කොහෙද තිබුණේ? නැත්නම් මිනිත්තු කිහිපයකට කලින් ඒක කොහෙද තිබ්බේ? දැන් ඔයගොල්ලෝ දන්නවා කොහොමද උත්තරේ පටන් ගන්න ඕනි කියලා. ඒකෙන්ද මම ඒ ටික කියලා දෙන්නේ නැහැ ආයෙත්. It was ඊට පස්සේ ලියන්න කොහෙද තිබ්බේ? On the table. ඊළඟට ඉතුරු ටික ගොන්න ප්‍රශ්නෙන් ගන්න පුළුවන්. A few minutes ago. පැහැදිලි කියලා හිතනවා. Example 2 එකේ ඊළඟ ප්‍රශ්නය බලමු. Was it on the table a few minutes ago? Yes, it was. ඒක ලියන්න ඔයගොල්ලෝ දන්නවා දැන්. Long answer කියනවා yes it was on the table a few minutes ago. එතකොට බලන්න yes it was එක short answer එක විදිහමයි. ඊළඟට අපි ප්‍රශ්නෙන් ගන්නවා on the table a few minutes ago. Yes it was on the table a few minutes ago. ඔව් ඒක ටික වෙලාවකට කලින් තිබුණේ මේසෙ උඩ තමයි. ඊළඟට බලමු was it in the bag a few minutes ago? ටික වෙලාවකට කලින් තිබෙ බෑග් එකේද? No, it wasn't. නැත්නම් no, it was not. අපි long answer එක ලියනවා නම් no, it was not. short answer එක විදිහමයි. ඒ විදිහම ගන්නවා in the bag a few minutes ago. ඉතුරු ටික ප්‍රශ්නෙන් එහෙමම ගන්නවා. පැහැදිලි කියලා හිතනවා. අපි කතා කරද්දී නම් no it wasn't in the bag a few minutes ago. was not එක කෙටි කරලා අපි කියන්නේ wasn't කියලා. පැහැදිලි කියලා හිතනවා. හරි ලේසි නේද? pronunciation අමතක කරන්න නම් එපා. අපි example 3 එකට යමු. Where are your pens now? මම ලියුව උත්තරේ they are near the jug. ඊළඟ ප්‍රශ්නය where were they a few minutes ago? මිනිත්තු කිහිපයකට කලින් ඒව කොහෙද තිබුණේ? They were in the purse. Long answer එකේදී නම් they were in the purse a few minutes ago. මෙතනදී මම නැවත පිළිතුර ගොඩනගන විදිහ උගන්වන්නේ නැහැ. example 1 එකේදී 2 එකේදීත් මම ඒවා ගැන කතා කරපු නිසා වෙනසකට තියෙන්නේ were කියන වචනේ ඇවිල්ලා තියෙන එකයි. ඉතින් are එකේ past tense එක were කිව්වා. ඒතර ඔයගොල්ලෝ හොඳටම දන්නවා අපි plural form එකේදී අපි were කියන helping verb එකයි භාවිත කරන්න ඕනේ කියලා. they කියන්නේ plural form එකේ. ඉතින් එතකොට අපි were කියන helping verb එක මෙතනදී භාවිත කරලා තියෙනවා.
ඉතින් මං හිතනවා ඔබට පැහැදිලි වුණා කියලා. Were they in the bus a few minutes ago? Yes, they were. කලින් examples වගේමයි වෙනසක් තියෙන්නේ were කියන helping verb එක මෙතනදී යොදා ගැනීම පමණයි. නැත්නම් ක්‍රමය වෙනසක් නැහැ. ඊළඟට yes, they were in the bus a few minutes ago. අපි long answer එකක් ලියනවා නම් මේ ක්‍රමයෙන් තමයි ලියන්න ඕනේ. මෙතනදිත් I උගන්වන්න කිසිම දෙයක් නැහැ. Example 1, 2 විදිහම තමයි. Were they on the table a few minutes ago? අපි දන්නවා table එක උඩ නෙමෙයි තිබුණේ කියලා. ඒක නිසා අපි no කියලා ලියනවා. They were not. කතා කරද්දී නම් no, they weren't. අපි long answer එකක් ලියනවා නම් no, they were not on the table a few minutes ago. long answer එකක් කතා කරද්දී දෙනවා නම් no, they weren't on the table a few minutes ago. මං හිතනවා ඔයගොල්ලෝ waswere යොදා ගන්න දැන් පැහැදිලි වුණා කියලා. හරි, ඇක්ටිවිටි එකට යමු. මේ ප්‍රශ්නය ලියාගෙන වීඩියෝ එක පෝස් කරලා උත්තරයක් ලියන්න. අපි බලමු ඊළඟට ඒ උත්තරේ හරිද නැත්නම් ඒ උත්තරේ ගොඩනගා ගන්න ඕනේ කොහොමද කියලා අපි බලමු. ඔයා මොකද්ද මේ ප්‍රශ්නේදී කියන්නේ? Were you here yesterday? ඔයා ඊයේ මෙහෙ හිටියාද? හිටියා නම් ඔයාට කියන්න පුළුවන් yes, I was here yesterday. මම ඊයේ මෙහෙ හිටියා. I කියද්දී අපි was කියන එකයි භාවිත කරන්න ඕනේ word නෙමෙයි. ඔබට මෙතනදී පැටලීමක් සිදු වෙනවා වගේ නම් මේක මතක තියාගන්න. මමයි මේක අහන්නේ මේකට උත්තර දෙන්නේ ඔයගොල්ලෝ. ඉතින් you කියනකොට ඔයගොල්ලෝ I එක භාවිත කරන්න ඕනේ. I එකත් එක්ක එන past tense එකේ helping verb එක වෙන්න ඕනේ was. Yes, I was here yesterday. හදිසි ඔයා හිටියේ නැත්නම් ඔයා මෙහිම උත්තරයක්වත් ලියලා තියෙන්න පුළුවන්. No, I was not here yesterday. ඔයා හිටියේ නැත්නම් ඔයාගේ මේ උත්තරේ තමයි හරි උත්තරේ වෙන්නේ. Spoken English වලදී නම් අපි now I wasn't here yesterday කියලා කියන්න ඕනේ. ඊළඟ ප්‍රශ්නට ඔයගොල්ලෝ උත්තරේ ලියමු බලන්න. Where were you last Sunday? ඉරිදා ඔයගොල්ලෝ කොහෙද හිටියේ? පවුස් කරන්න වීඩියෝ එක උත්තරේ ලියන්න. ඔයාට කියන්න පුළුවන් I was at home. I was at home last Sunday කියලා දිගට උත්තරේ දෙන්නත් පුළුවන්. I was in Australia last Sunday කියලා කියන්න පුළුවන්. ඔයගොල්ලෝ ඉරිදා හිටියේ ඕස්ට්‍රේලියාවේ නම්. නැත්නම් ඔයා හිටපු තැන මේ ඕස්ට්‍රේලියාව වෙනුවට යොදන්න. නැත්නම් මේ home කියන තැන වෙනුවට යොදන්න. in at භාවිත කරන විදිහ මම ඉගෙනුවා prepositions පාඩමේදී. ඒක ගැටලුවක් තියෙනවා නම් prepositions ඒ වීඩියෝ එක නැවත බලන්න. ඔබට අවශ්‍ය නම් link එක මම description box එකේ දාන්නම්. ඊළඟ එක. Where was your phone a few minutes ago? ඔයාගේ ෆෝන් එක ටික වෙලාවකට කලින් කොහෙද තිබුණේ? හරි. උත්තරේ ලියන්න වීඩියෝ එක පෝස් කරලා. It was in my bag. ඔයා තිබ්බේ තැන අනුව ඔයාගේ උත්තරේ වෙනස් වෙන්න පුළුවන්. ඒ උත්තරේ පිළිබඳව ඔයාලට ගැටලුවක් තියෙනවා නම් උත්තරේ කමෙන්ට් එක දාන්න එක හරිද කියලා මම බලලා කියන්නම්. ඊළඟ ප්‍රශ්නේ Were you in Paris last year? උත්තරේ ලියන්න බලන්න.
කෙටියෙන් උත්තරේ ලියනවා නම් yes I was කියලා ලියන්න පුළුවන්. long answer එකේදී yes I was in Paris last year කියලා ලියවෙන්න ඕනේ. ඔයා ගිය අවුරුද්දේ එහි හිටියේ නැත්නම් no I was not. නැත්නම් no I wasn't. long answer එක no I was not in Paris last year. Spoken English වලදී නම් no I wasn't in Paris last year. ඉතින් අද මම was were එක ඉගැන්වුවේ past tense එකේදී භාවිත කරන විදිහ ගැන. අපි was past progressive tense එකේදී භාවිත කරන්න ඕනේ කොහොමද කියලා වෙනම වීඩියෝ එකකින් ඉගෙන ගමු. මම ඔබට කලින් කිව්වා has have එකේ past tense එක තමයි had කියලා. ඒ හා සම්බන්ධ activity එකක් තමයි මේ. Change the following sentences into the past using had. පළවෙනි sentence එක බලමු. He has a Benz car. ඒ කියන්නේ යාට දැන් තියෙනවා Benz car එකක්. කොහොමද අපි මේක past tense එකට හරවන්නේ? has එකෙන් තමයි අපිට past tense එකට හරවන්න පුළුවන්. has have එකේ past tense එක අපි had කියලා ඉගෙන ගත්තා. ඉතින් අනිත් ඒවාට කිසිම වෙනසක් කරන්න අවශ්‍යතාවයක් නැහැ. He has එක වෙනුවට had එක යෙදීම පමණයි අපිට කරන්න අවශ්‍ය. එතකොට මේ වාක්‍ය he had a Benz car වෙනවා. වීඩියෝ එක pause කරලා කරන්න. ඔයගොල්ලන්ගේ උත්තර හරිද කියලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. වෙනස් වෙන්නේ had කියන වචනේ පමණක් නිසා මම ඒක අන්ඩර්ලයින් කරා. ඔයගොල්ලෝ කරන්න අවශ්‍ය නැහැ. Use has or have or had to fill the blanks. ඒ කියන්නේ has එක හරි have එක හරි had එක හරි යොදලා හිස්තැන් පුරවන්න කියන එකයි. වීඩියෝ එක pause කරලා කරන්න. හරි අපි දැන් උත්තර බලමු. බලන්න හොඳට මම had යොදාගත්ත තැන්වල විශේෂත්වයක් තියෙනවා. මොකක්ද ඒ විශේෂත්වය? බලන්න මෙතනදී my brother had a broken leg last year. ගිය අවුරුද්දේ ගැන කතා කරද්දී මම had කියන වචනේ භාවිත කරලා තියෙනවා. ඊළඟට we had fun last night. ඊයේ රෑ ගැන කතා කරන්නේ මේක සිදු වෙලා ඉවරයි. ඒ ගැන කතා කරද්දී තමයි මම had කියන වචනේ භාවිත කරලා තියෙන්නේ. ඊළඟ එක my grandparents had passed away long ago. අතීතයේ සිදුවෙච්ච තවත් සිදුවීමක් ගැන කතා කරද්දී තමයි මම had කියන වචනේ භාවිත කරලා තියෙන්නේ. ඇත්තටම මෙතනදී have කියන වචනේ භාවිත කරන්න ඕගොල්ලන්ට තැනක් තිබුණේ නැහැ. හොඳයි. මං හිතනවා අද පාඩම ඔබට පැහැදිලි වුණා කියලා. තාමත් ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එය ඔයගොල්ලන්ට අපේ පාඩම් නොවැරදිව ලබා ගන්නට උදව්වක් වේවි. ඔබේ comments likes අපි ආදරයෙන් බාර ගන්නවා. ඒ වගේම මේ channel එකේ ප්‍රයෝජනවත් වෙන හැම කෙනෙක් එක්කම මේ channel එක share කරගන්නත් කියලා අපි ආදරයෙන් ඉල්ලනවා. නැවත පාඩමකින් හමු වෙනතුරු ඔබට ආයුබෝවන්.